මේ වීඩියෝ එක බලන ඔයාලට අනිවාර්යයෙන්ම Windows update කරදරයක් වෙලා ඇති. Windows automatic update වෙනවා කියන්නේ ඔයාලගේ data ඉක්මනට ඉවර වෙනවා, machine එක slow වෙනවා, එක ප්‍රශ්න වෙනවා. ඔයාලා එක දේවල් try කරලා බලන්න නැති හරියන්නේ නැතුව ඇති. මේ විදිහට කරලා බලන ඔයාලට අනිවාර්යයෙන්ම Windows automatic update වෙන එක stop කරගන්න පුළුවන්. Windows update disable කරන්න අපිට step දෙකක් තියෙනවා. අපි බලමු ඉස්සෙල්ලාම මොකද්ද කරන්න ඕනේ කියලා. ඔයාලගේ laptop එකේ හරි desktop එකේ හරි මෙතන start menu එකට ගිහිල්ලා control panel කියලා type කරන්න. මෙතන පෙන්නනවා control panel එක. ඒක ඇතුළට යන්න ඕනේ. මෙතන උඩම තියෙනවා guys system and security කියලා. ඒකට යන්න ඕනේ. ඊළඟට මෙතන පල්ලෙහා තියෙනවා administrative tool කියලා. එතකොට මේ වගේ option ටිකක් අපිට එනවා. මෙතන තියෙනවා guys මෙතන service කියලා තියෙනවා. service කියලා. ඒක ඇතුළට යන්න ඕනේ. හරි. මෙතන ගොඩක් දේවල් තියෙනවා. අපි මෙතනින් හොයාගන්න ඕනේ Windows update කියලා එකක් තියෙනවා. keyboard එකේ W එක press කරලා අපිට හොයාගන්න ලේසි. Windows update මේ තියෙන්නේ Windows update කියලා තියෙනවා. ඒක ඇතුළට යන්න ඕනේ. මෙතන තියෙනවා startup type කියලා. මෙතන manual කියලා තියෙනවා. මේක disable දෙනවා. හරි. ඊළඟට මම මෙතනින් start දෙනවා. හරි දැන් disable වෙලා තියෙන්නේ. ඊළඟට apply කරන්න ඕනේ. හරි වැඩි ඉවර නෑ guys. අපි දෙවෙනි step එකට යන්න ඕනේ. හරි ඔයාලගේ start menu එකටම ගිහිල්ලා settings වලට යන්න. ඊළඟට මෙතන තියෙනවා guys network and internet කියලා. මෙතන ඔයාලා wifi network එකක් නෙවෙයි නම් connect වෙලා තියෙන්නේ. ඔයාලගේ network එක මෙතන පෙන්නනවා. මම wifi එකක් තමයි දැන් මෙතන තෝරගන්නේ. wifi වලට ගිහපුවම මෙතන තියෙනවා manage now networks කියලා. මෙතන ඔයාලා use කරන network එක තෝරගන්න ඕනේ. ඔයාලගේ එකේ වෙන වෙන නම් වලින් පෙන්නයි. ඒක click කරලා properties යන්න ඕනේ. මෙතන තියෙනවා guys set a metered connection කියලා. අන්න ඒක on කරන්න ඕනේ. එතකොට තමයි ඔයාලගේ Windows update වෙන්නේ නැතුව automatic update වෙන්නේ නැතුව stop වෙන්නේ. ඊළඟට ඔයාලා වෙන අලුත් connection එකකින් internet යනවා නම් ඒකෙත් අර විදිහටම properties ගිහිල්ලා මෙතන මේ set a metered connection කියන option එක on කරන්න ඕනේ. හරි guys ඒ විදිහට තමයි ඔයාලගේ Windows automatic update වෙන එක අපි off කරගන්නේ. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න. subscribe කරන්න අමතක කරන්න එපා. ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් අපි හම්බෙමු.